ජනාධිපතිතුමන් පුවත් කතෘවරුන් සහ විද්‍යුත් මාධ්‍ය ප්‍රවෘත්තියංශ ප්‍රධානීන් අතර හමුවක් අද පැවැත්වුණේ ජනාධිපති ලේකම් කාර්යාලයේදී. එහිදී රටේ වර්තමානය පිළිබඳව දීර්ඝ ලෙස ජනාධිපතිතුමාගෙන් ප්‍රශ්න කිරීමට මාධ්‍ය ප්‍රධානීන්ට අවස්ථාව හිමි වුණා. 19 වෙනි සංශෝධනය හරහා ගෙනම්පු වෙනස්කම් රට පාලනය කිරීමේදී ඉතාමත්ම පහසුතාවයකට පත් වෙනවා. දැන් තෙක්ත්‍රිමේ විධායක ජනාධිපතිවරයෙක් ඉන්නවා. මහ ජනතාව විසින් පත් කරගන්නවා. විශාල බලාපොරොත්තු තියලා ඒගොල්ලෝ පත් කරගන්නවා. එහෙම පත් කරගන්න විධායක ජනාධිපතිවරයාට ඒ අවශ්‍ය පරිදි ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීමට බාධා තියෙනවා නම් මම දන්නේ ඒ ව්‍යවස්ථාවේ ඇති තේරුම කුමක්ද කියලා. එක්කෝ මේ විධායක ව්‍යවස්ථාදායක සහ අධිකරණයේ කියන අය අතර වෙන් කිරීමක් තියෙන්නට ඕන. එහෙම නැත්නම් විධායක සහ ව්‍යවස්ථාදායක අතර මික්ෂණයක්, ඒ කියන්නේ විධායකයට කරන්නට ඕන දේවල් කරන්න පුළුවන් කමක් නැත්නම් එතන විශාල අපහසුතාවයකට පත් වෙනවා. ඒකෙන් විවිධ ඒවා යොදලා තියෙන 19 වෙනි ව්‍යවස්ථා සංශෝධන යටතේ එකතු කරලා තියෙන දේවල් නිසා රාජ්‍ය පාලනය කර ගැනීමට ඉතාමත්ම අපහසුතාවයකට පත් වෙලා තියෙනවා. ටර්ම් ලිමිට් එකක් වගේ ඒවා. ඒකට අපිට ප්‍රශ්නයක් නැහැ. මට නම් එක ටර්ම් එකක් ඇති වැඩේ කරන්න. හැබැයි මට ඒ ටර්ම් එක තුල වැඩ කරන්න පුළුවන් වෙන්න ඕන. පත්වීම් දීලා අවසానයි. දුෂ්කම් ලැබපු සියලුම දෙනාට දුන්නා. ඒක පක්ෂයක් බැලුවේ නැහැ, ගමක් බැලුවේ නැහැ. ඒතකොට මේක දේශපාලනික අරමුණක් බලා කරගන්න නෙවෙයි. මේක කරන්න ඕනේ රජයක් දුවන්න එපැයි. කොමසාරිස්තුමා කියන එකේ තේරුම නැහැ. බඳාගත්තයින් පස්සේ පුහුණුවක් දෙන්න එපැයි කියනකොට මට නම් ඒක කිසිම පදනමක් තේරෙන්නේ නැහැ. පුහුණුවක් කියන එක දේශපාලනික පුහුණුවක් නෙවෙයිනේ. මේක පුහුණුවක්. එයාගේ රාජකාරියේ පුහුණුවක්. අපි නැවතත් කොමසාරිස්තුමාට ලියනවා. පුහුණු කිරීම නතර කරොත් එහෙම ඉතින් මුළු රාජ්‍ය සේවයේම පුහුණු වීම නතරන් වෙනවා.